ආයිබෝවන් Lasantha IT YouTube channel එකට ඔයගොල්ලෝ අතරින් පිළිගන්නවා. අදත් අපි Excel වලදී ඊටමත් වැදගත් ෆන්ක්ෂන් එකක් කතා කරනවා. ඔයගොල්ලෝ ෆන්ක්ෂන් ගැන මීට කලින් මම දාලා තියෙන වීඩියෝස් වගේක්. ඒ වීඩියෝ ටික බලලා ආවනම් ගොඩක් හොඳයි. අද අපි කතා කරන්න යන්නේ logical function වල if function එක. මේක අතරම Excel වලදී ගොඩක් වැදගත් ෆන්ක්ෂන් එකක්. හේතුව යම් නිර්ණායකයක් දීලා ඒක සත්‍ය වෙන වෙලාවට එක දෙයකුත් අසත්‍ය වෙන වෙලාවට තව දෙයකුත් කරන්න පුළුවන් ෆන්ක්ෂන් එකක් තමයි if කියන්නේ. ඔයගොල්ලන්ට මෙතන පොඩි description එකක් දාලා තියෙනවා. if එකෙන් කරන්නේ check whether a condition is met and return one value if true and another value if false. ඒ කියන්නේ මේකෙන් අදහස් කරන්නේ යම්කිසි නිර්ණායකයක් ලබා දුන්නාම මෙතන condition කියලා අදහස් කරන්නේ නිර්ණායකයක්. එහෙම නැත්නම් කොන්දේසියක්. නිර්ණායකයක් ලබා දුන්නාම ඒක සත්‍ය වෙන වෙලාවට එක දෙයකුත් අසත්‍ය වෙන වෙලාවට තවත් දෙයකුත් කරගැනීමේ හැකියාව if function එකට තියෙනවා. මේක ලියන syntax එක නැත්නම් මේක ලියන රීතිය තමයි if එක parenthesis ඇතුලේ දෙනවා logical test එක. එහෙම නැත්නම් අපි කියපු කොන්දේසිය. එහෙම නැත්නම් නිර්ණායකය කියලා හඳුන්වනවා. ඊළඟට අපිට දෙන්න පුළුවන් මේ නිර්ණායකයේ සත්‍ය වෙන විට කළ යුතු කාර්යය. ඊළඟට දෙන්න පුළුවන් නිර්ණායකයේ අසත්‍ය නම් කළ යුතු දේ. ඔයගොල්ලන්ට ඒක මේ විතර පහලින් සිංහලෙමුත් පැහැදිලි කරලා තියෙනවා. මේ if function එක ලබා දිය යුතු පිළිවෙල. අතන මේ if function එක මේක මතක තියාගන්න ඕනේ නෑ. ඔයගොල්ලන්ට පුළුවන් if function එක අපි හිතමු මෙතන සමානයි දීලා if දීලා tab එක press කරන්න මෙන්න ඔයගොල්ලන්ට මෙතන පහලින් පෙන්නනවා මේ function එක ලියන පිළිවෙල. හොඳයි. දැන් අපි බලමු කොහොමද මේ if function එක භාවිත වෙන්නේ කියලා. හරි. මම උදාහරණයක් ගත්තා. මෙතන තියෙනවා balance එකක්. මම මේ currency එකක් බවට පත් කරන්නම්. number format වල අපිට තියෙනවා currency කියන එක. හරි. මේක දැන් රුපියල් බවට පත් වුණා. දැන් මට අවශ්‍යයි මෙතන තියෙන balance එක ලක්ෂ 5ට වඩා වැඩි නම් එයාට මෙන්න මේ rate එක හම්බ වෙනවා පොලිය විදියට. එහෙම නැත්නම් එයාට හම්බෙන rate එක තමයි මෙන්න මේ ප්‍රමාණය. හරි. අපි බලමු කොහොමද if function එක පාවිච්චි කරන්න කියලා. හොඳයි. මම එනම් සමීකරණ ලියන්න පටන් ගන්නවා. ඔයගොල්ලෝ සමීකරණ ලියන්න බැරි නම් අතර මේක ලේසියෙන්ම ගන්න පුළුවන් ක්‍රමයක් තමයි formula tab එකට ගිහලා insert function වල මෙන්න මෙතන ඔයගොල්ලන්ට type කරන්න පුළුවන් if කියලා දීලා go කියලා දුන්නොත් function එක ඔයගොල්ලන්ට insert කරගන්න පුළුවන්. හොඳයි. එහෙම ගන්න විදිහ අපි ඉස්සෙල්ලා බලමු. ඊළඟට දෙවෙනි function එක අපි කෙලින්ම cell එක තුල ලියමු. හොඳයි. දැන් මෙතරම් අපි දන්නවා මේ function එකේ arguments තුනක් දෙන්න ඕනි. එකක් තමයි logical test එක. logical test එක කිව්වේ මෙන්න මේ කියන balance එක වැඩිද බලනවා රුපියල් ලක්ෂ 5ට වඩා. හොඳයි. ඔන්න මම ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන මේ value එක අපේ criteria එක තියෙන්නේ greater than or equal to. ඒ නිසා මම මෙතන greater than or equal to දෙනවා. හරි. දැන් බලන්න අත්‍තරම Excel වලදී මෙතන දැම්මම වටනවා true කියලා. ඒ කියන්නේ මේ මම දුන්න නිර්ණායක නැත්නම් කොන්දේසිය සත්‍යයි කියලා තමයි මේකෙන් පෙන්නන්නේ. හරි. දෙවෙනි මේ ආගියුමන්ට් එක විදිහට අපි දෙනවා මේක සත්‍ය නම් කරන්න ඕනි කාර්යය. සත්‍ය නම් කරන්න ඕනි කාර්යය තමයි මේ බැලන්ස් එක වැඩි වෙන්න ඕනි. බැලන්ස් එක තියෙන සෙල් එක වැඩි වෙනවා මෙන්න මේ රේට් එකෙන්. ඔයගොල්ලෝ මතක තියාගන්න මේ රේට් එකේ තියෙන අගේ ෆෝමියුලා එකක් ෆිල් කරද්දී වෙනස් වෙන්නේ නැති වෙන්න තියෙන ඕන නිසා මම මෙන්න මේ අගේ තියෙද්දී F4 ෆන්ක්ෂන් key එක ප්‍රෙස් කරනවා. ඔයගොල්ලන්ට පේනවා මේක absolute cell reference එකක් බවට පත් වෙනවා. අතන මේකෙන් වෙන්නේ අගේ වෙනස් වෙන්නේ නැහැ. නියතව තියාගන්න පුළුවන්. මේ absolute cell reference එක දෙන්න. මේක සඳහා පාවිච්චි කරේ F4 කියන function එක. හරි. දෙවෙනියට අපිට පුළුවන් මේ කියන කොන්දේසිය අසත්‍ය නම් අපිට කරන්න අවශ්‍ය දේ. හරි. බලමු අපි එහෙනම් කරන්න ඕනි දේ තමයි balance එක වැඩි වෙන්න ඕනි. මෙන්න මේ කියන rate එකෙන්. අපි බලමු මෙන්න මේ rate එක දෙමු. මේ rate එකට මම මේකත් absolute කරන්න ඕන නිසා F4 දෙනවා. හරි. දැන් මගේ සමීකරණයේ සම්පූර්ණ ෆන්ක්ෂන් එක සම්පූර්ණයි. logical test එක දුන්නා. value එක true වෙනවා නම් කරන්න ඕනි දේ කිව්වා. false නම් කරන්න ඕනි දේ කිව්වා. හොඳයි. දැන් ඕකේ කරලා බලමු. දැන් මෙයාට අවිල්ලා තිනවා. එයාගේ interest එක අවිල්ලා තිනවා 30000ක්. ඒ කියන්නේ මෙයාගේ balance එක ලක්ෂ 5යි. අපේ criteria එකේ දීලා තියෙන්නේ greater than or equal to 500,000 කියන එක. ඒ නිසා condition එක true වෙනවා. ඒ නිසා මෙයාගේ balance එක වැඩි වෙලා තියෙනවා
0.06. හොඳයි අපි මේක ෆිල් කරලා බලමු පහලට. හරි මේ වගේ අපිට බැලන්ස් එක ගන්න පුළුවන්. අපි බලමු දෙවෙනි ක්‍රමයට අපි ෆෝමියුලා එක ලියන විදිහටම මෙතනම ලියන විදිහට ගමු. ඒකත් කරන්න පුළුවන් අපිට මෙතෙන් සමාන ලකුණු දීලා අපි if එක දුන්නා ටැබ් එක ප්‍රෙස් කරන්න ලොජිකල් ටෙස්ට් එකට තෝරගන්න ඕගොල්ලෝගේ බැලන්ස් එක විශාලයි හරි සමානයි නැත්නම් greater than or equal to අපි දෙමු 500,000. ඔන්න මේක තමයි මගේ නිර්ණායකය. මේක true වෙනවා නම් මෙන්න මේ බැලන්ස් එක අපි වැඩි කරනවා මෙන්න මේ කියන රේට් එක. මතක තියාගන්න මේ රේට් එක දෙනකොට රේට් එක තියෙන සෙල් එක ඇබ්සලියුට් කරනවා F4ෙන්. ඊට පස්සේ අපිට තියෙන්නේ දෙවෙනි කොටස. ඒ කියන්නේ මේ කොන්දේසි අසත්‍ය නම් කරන්න ඕනි කාර්යය. මම ක්‍රම එකක් දීලා දෙනවා. මෙන්න මේ කියන බැලන්ස් එක වැඩි වෙන්න ඕනි. අසත්‍ය නම් otherwise කියන එක අපේ තියෙන්නේ 0.04 කියන එක මෙන්න මේ රේට් එකෙන් වැඩි වෙන්න ඕනි. මම ෆන්ක්ෂන් කී එකකටත් දෙනවා F4 දීලා ඇබ්සලියුට් කරනවා. දැන් මම මේ බ්‍රැකට් එක ක්ලෝස් කරනවා. දැන් එන්ටර් කරත් අපිට අර කලින් ලැබුණු උත්තරේම ලැබෙනවා. අපි මේක ෆිල් හැන්ඩ්ලින් එකෙන් පහලට ෆිල් කරමු. මේකත් ඔයගොල්ලන්ට පුළුවන් ෆෝමැට් කරන්න කරන්සි එකක් විදිහට අපිට width එක වැඩි කරොත් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ දන්නවා if එක ගැන යම් අදහසක් තියෙනවා. අපි ඒ වගේම සරල තවත් if එකක් කරමු. මේ if එකත් අපි ලියමු. කොහොමද if ලියන්නේ? if ලියලා ටැබ් එක ප්‍රෙස් කරන්න ලොජිකල් ටෙස්ට් එකට. මෙතන තියෙනවා ක්‍රයිටීරියා එකක් marks greater than or equal to 50. 50 හෝ ඊට වඩා වැඩි නම් එයා පාස් වෙනවා. එහෙම නැත්නම් එයා ෆේල් වෙනවා. දැන් අපි අපේ මාක්ස් තියෙන සෙල් එක තමයි මෙන්න මම සිලෙක්ට් කරනවා. ක්‍රයිටීරියා එක හදන්න ඕනි සෙල් එක greater than or equal to අපි දෙමු 50. හරි මෙතෙන්දි තියෙන්නේ true part එකට නැත්නම් මේ කොන්දේසිය සත්‍ය වෙන විට කළ යුතු කාර්යයට තියෙන්නේ ටෙක්ස්ට් එකක්. ඒ නිසා මම මේක ඩබල් කොටේෂන් ඇතුලේ නැත්නම් ඉන්වර්ටඩ් ඇතුලේ දෙනවා. මම පාස් කියලා දෙනවා ටෙක්ස්ට් එකක් නිසා. ඒක ක්ලෝස් කරා false part එකට දෙනවා. මේක පෙන්වන්න ඕනේ අපිට fail කියලා. මේකත් මම ඩබල් කොටේෂන් ඇතුලේ දෙනවා. හරි දැන් අපි මේක ෆිල් කරමු. ෆිල් කරනකොට අපිට බලා ගන්න පුළුවන් 50 හෝ ඊට වඩා වැඩි අය පාස් විදිහට ඊට අඩු අය ෆේල් විදිහට. හරි. ඔන්න මම තව උදාහරණයක් කතා කරා. හරි. දැන් අපි යනවා මේ if function එක අපි හිතමු අවස්ථා කීපයක් නැත්නම් nested if එකක් කියනවා. ඒ කියන්නේ එක if එකක් ප්‍රමාණවත් වෙන්නේ නැත්නම් කොන්දේසි කීපයක් පරීක්ෂා කිරීමක් කරන්න ඕනේ නම් අපි වගේ වෙලාවකට if function කීපයක් පාවිච්චි කරනවා. ඒ වගේ එකට අපි කියනවා nested if එකක් කියලා. සෙල් රේන්ජ් එක පොඩ්ඩක් දකුණට ගන්නම් ඔයගොල්ලන්ට ෆෝමියුලා එක පැහැදිලිව බලන්න ඕන නිසා. හරි. දැන් මම මෙතෙන්දි දෙනවා සමානයි if ඔයගොල්ලන්ට if function එක මෙතනින් ගන්නත් පුළුවන් නැත්නම් insert ෆෝමියුලා වල insert function වලින් ගන්නත් පුළුවන්. logical test එකට මගේ marks තමයි ගන්නෙ. මේක අපි descending order එකට ගමු. අපි බලමු ඉස්සෙල්ලාම greater than or equal to 75. එහෙමනම් එයාට ලැබෙනවා ඒ පාස් එකක්. එහෙම නැත්නම් false part එකට අපිට අවශ්‍ය වෙන නැවතත් කොන්දේසියක් පරීක්ෂා කරන්න. ඒ නිසා මම if function එක ගන්නවා. නැවතත් ලකුණු ප්‍රමාණය විශාලයි හරි සමානයි නම් 65ට එයාට අපි true part එක විදිහට දෙනවා b කියන පාස් එක. else part එකට නැවතත් අපි if එකක් යොදන්න වෙනවා. marks greater than or equal to 55. හොඳයි. ඊට පස්සේ මේක true වෙනවා නම් එයාට හම්බ වෙනවා C පාස් එකක්. එහෙම නැත්නම් නැවතත් අපිට ක්‍රයිටීරියා එකක් චෙක් කරන්න වෙනවා. ඒ නිසා if function එක යොදනවා. if function එකේදී ආයෙත් අපි චෙක් කරනවා marks නැත්නම් B31 කියන සෙල් එකේ value එක greater than or equal to 45. හොඳයි. මෙන්න මෙයාගේට වඩා එයා වැඩි නම් අපි යාට දෙනවා S පාස් එකක්. එහෙම නැත්නම් දැන් අපි ක්‍රයිටීරියා හතරක් චෙක් කරා. එහෙම නැති අවස්ථාවේදී අපි දෙනවා යාට fail. දැන් ඔයගොල්ලෝ බලන්න මේකේ පැරන්තීසස් අපි ඕපන් කරලා තිනවා 1 2 3 4යි මේවා කලර්ස් වලින් ඩිස්ප්ලේ කරනවා. ඒවා ක්ලෝස් කරන්න මේ ප්‍රමාණයටම. හරි. ඔන්න අපේ ෆෝමියුලා එක සම්පූර්ණයි. මම මේක ෆිල් කරනවා. හරි.
හරි. මෙන්න value එක ඇවිල්ලා තිනවා අපේ ෆෝමියුලා එකේ return value එක. අපි මේක බලමු ෆෝමියුලා වලට ගිහිල්ලා මම දෙනවා show formula කියලා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ ෆෝමියුලා මම කොහොමද දීලා තියෙන්නේ. අපි මේක බලමු. මෙන්න මේ විදිහට තමයි ෆෝමියුලා එක තියෙන්නේ. හොඳයි, තවත් උදාහරණයක් ගමු. ඔයගොල්ලන්ට තවදුරටත් තහවුරු වෙන්න. අපි හිතමු දිස්ත්‍රික් එක කැන්ඩි නම් මම මේකෙන් එකක් ගන්නම්, ක්‍රයිටීරියා ගොඩක් ගන්න. අපි උදාහරණ කීපයක් කරපු නිසා හොඳයි. මේකේ අපි ගමු හරි කීපයක් තියෙනවා. ඒ කීපෙම අපි nested if එකක් මේකටත් පාවිච්චි කරමු. if එක logical test එකට මම ගන්නවා district එක කැන්ඩිද කියන එක. හරි. එහෙනම් district එක කැන්ඩි නම් එයාට allowance එකක් හම්බ වෙනවා රුපියල් 5000ක. එහෙනම් මම check කරනවා මෙන්න මේ C40 කියන cell එකේ තියෙන value එක මේක සමාන වෙනවද? අපිට මේක ගන්න පුළුවන්. අතර මෙතන තියෙන කැන්ඩි කියලා තියෙන නිසා ඒක ගන්නත් පුළුවන්. මේක හැබැයි මම ඇබ්සලියුට් කරන්න ඕනේ. එහෙම නැත්නම් ෆෝමියුලා එක ෆිල් කරද්දී වෙනස් වෙනවා මේ වැලියු එක. ඒ නිසා මම F4 දීලා ඇබ්සලියුට් කරනවා. එහෙමනම් එයාට හම්බ වෙනවා මෙන්න මේ 5000 කියන එක. ඒකත් මම ඇබ්සලියුට් කරනවා F4 දීලා. එහෙම නැත්නම් ඔන්න මට නැවතත් අවශ්‍ය වෙනවා nested if එකට යන්න. ඔන්න if එකක් දුන්නා. කොන්දේසිය චෙක් කරනවා. district එක සමාන වෙනවද? දෙවෙනි district එක මෙතනින් මම ගන්නවා F4 දීලා ඇබ්සලියුට් කරා. මෙන්න මේ කියන කලම්බු එකට සමාන නම් එයාට හම්බ වෙනවා allowance එක 4000. මේකත් මම ඇබ්සලියුට් කරනවා. එහෙම නැත්නම් මම චෙක් කරනවා එයාගේ district එක තියෙන cell එක equal වෙනවද මෙන්න මේ කියන k goal කියන එකට. මේකත් මම ඇබ්සලියුට් කරනවා. එහෙමනම් එයාට ලැබෙනවා 3000 ඇබ්සලියුට් කරනවා. එහෙම නැත්නම් මම නැවතත් ඕනේ නම් මට චෙක් කරන්න පුළුවන් if එකෙන් මේ කියන සෙල් එක සමානද කුරුණෑගල කියන එකට. හොඳයි, කුරුණෑගල කියන එකත් මම ඇබ්සලියුට් කරනවා. එහෙමනම් එයාට හම්බ වෙනවා 2000ක allowance එකක්. ඒකත් මම ඇබ්සලියුට් කරනවා F4 දීලා. එහෙම නැත්නම් අපි තුමු වෙනත් district එකක් නම් එයාට allowance එකක් හම්බෙන්නේ නැහැ. ඒ නිසා මම අගේ විදිහට 0 දෙනවා. හරි. දැන් අපි criteria 4ක් check කරලා තිනවා. බලන්න පුළුවන් ඔයගොල්ලන්ට 1 2 එතෙන් අපිට if එකක් දාන්න ඕනේ 3 හතරක් තියෙන නිසා ඔන්න මම මේක brackets මට හතරක් ඒ colors වලින් close කරන්න පුළුවන් 1 2 3 4. හරි. නිවැරදිව අපි මේ brackets ගන්න close කරලා enter කරමු. දැන් අපි බලමු මේ formula එක fill කරලා. හොඳයි. candy ආයට අවිල්ලා තිනවා 5000. කලම්බු නම් කේගොල්ල නම් අපිට එන්න ඕනි 3000ක් අවිල්ලා තිනවා. කලම්බු නම් 4000. කුරුණෑගල නම් 2000. ඔන්න මේ විදිහට අපිට Excel වල ෆන්ක්ෂන් එක ලියලා ඔයගොල්ලන්ට ගොඩක් වැඩ කරගන්න පුළුවන් Excel ෆන්ක්ෂන් එකක්. නැවතත් අපි මතක් කරොත් එහෙම Excel ෆන්ක්ෂන් එක logical ෆන්ක්ෂන් එකක්. මේක ලියන syntax එක තමයි if එක logical test value if true value if false. හොඳයි. එහෙනම් මේ විදිහට ඔයගොල්ලන්ටත් පුළුවන් පරීක්ෂා කරන්න ගොඩක් වැඩ ගන්න පුළුවන් ෆන්ක්ෂන් එකක් තමයි if කියන්නේ. මේ වගේ වීඩියෝ එකකින් අපි නැවතත් හම්බෙමු. ඔයගොල්ලෝ මේ වෙනකොටත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකට like එකක් දාන්න, comment එකක් දාන්න. මොනවා හරි ඔයාලට ගැටලුවක් තියෙනවා මේකට මම අනිවාර්යෙන් පිළිතුරු සපයනවා. ඔයගොල්ලන්ට කැමති නම් මේක ඔයගොල්ලන්ගේ යාළුවෝ අතර share කරගන්න. ගොඩක් ස්තුතියි.